හරි හිතන්න ඔය කටික වර්ක්ෂීට් එකක් තියෙනවා මෙන්න මේ විදිහට. අපි ඩිපාර්ට්මන්ට් නම් ටික එක ළඟකට අරගෙන ඒකේ ටෝටල් එක අරන් තියෙනවා. මේ ඩිපාර්ට්මන්ට් එකේ ටෝටල් එක වෙනම අරන් තියෙනවා. මේ ඩිපාර්ට්මන්ට් එකේ ටෝටල් එක වෙනම අරන් තියෙනවා. ඔය වගේ අපි හදාගත්ත වර්ක්ෂීට් එකක් තියෙනවා කියලා හිතමුකෝ. දැන් මට ඕනේ මේ වර්ක්ෂීට් එකේ තියෙන මේ data ටික, ඒ කියන්නේ මේ එක ඩිපාර්ට්මන්ට් එකක තියෙන data ටික එක තැනකට ගෙනියලා ඒකේ පහළට වෙන වෙනම මේ ඩිපාර්ට්මන්ට් වල තියෙන එක අරගෙන දාන්න. අපි සාමාන්‍ය ඔය වැඩේ කරන්නේ නම් අපි මෙහෙම මේක කොපි කරලා ඉවරලා මෙහෙම අපි ගිහලා පේස්ට් කරලා ඊට පස්සේ ආපහු අපි ඊට පහළ ටික කොපි කරලා ඊට පහළට ගිහිල්ලා ආපහු පේස්ට් කරලා මේක පහළට පේස්ට් කරලා ওই විදිහට අපිට හදා ගන්න පුළුවන්. හැබැයි එහෙම හදාගත්තා පස්සේ තියෙන ප්‍රශ්නේ තමයි අපි හිතන්නේ මේ වර්ක්ෂීට් එක ඇත්තට මේකේ තියෙන කවුරු හරි අයින් වුණා කියලා. එහෙම අයින් වුණා කියලා මේ ෂීට් එකේ ඒක අයින් වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි අපි කොපි කරලා පේස්ට් කරලා තියෙන්නේ. ඒකට මේකෙනුත් ඒක අයින් කරන්න ඕනේ. හැබැයි අපිට මේ වැඩේ කරගන්න ලේසියෙන් කරගන්න පුළුවන් මේ වගේ එකින් එක කියන්නේ ටේබල් කීපයක් හරි එහෙම නැත්නම් මේ වගේ data ගොඩක් එකතු කරගන්න පුළුවන් vstack කියලා ෆන්ක්ෂන් එකක් තියෙනවා. right? ඒක අපි පාවිච්චි කරනවා එහෙම අපි vstack කියලා ටයිප් කරලා right අපි ඉස්සරෝම ගන්නවා අපේ මෙන්න මේ ටික. right? මේ ටික අපි highlight කරමු. මේ ටික විතරයි. ඊට පස්සේ කමා එකක් දාලා මම ඊට පහළ තියෙන ඊළඟ range එක highlight කරලා දෙනවා. ආයෙ කමා එකක් දාලා මම ඊළඟ range එක highlight කරලා දෙනවා. right? ඔය විදිහට අපිට අපේ range එක වෙන වෙනම range ටික වෙන වෙනම අඳුරලා දෙන්න පුළුවන්. මේක අලුත් ෆන්ක්ෂන් එකක්. මේ ෆන්ක්ෂන් එක ඇත්තට මේවට කියන්නේ මේ dynamic functions කියලා. මේ ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා අපි මේක කරා නම් මෙන්න මේ විදිහට හැදෙනවා. ඒත් එක්කම අර පැත්තේ. ඒ කියන්නේ මේ data එකක් හරි මෙතනින් මැකිලා ගියොත් නැකුණොත් එහෙම මේක delete කරොත් ඒ අනුව මේකෙත් ඒ ටික ඒ අදාළ එක delete වෙලා යනවා. ඉතින් මේ විදිහට අපි එකතු කරා නම් මේ විදිහට මේ කියන්නේ vertical stack vertically අපි එකක් උඩ එකක් දාන වැඩේ තමයි මේ කරේ. මේ විදිහට අපිට ලේසියෙන් අර sheet කීප එක හරි වෙනම වෙන ෆයිල්ස් වල කීප එක හරි තියෙන data එකතු කරලා එක ෆයිල් එක table එකක් වගේ අපිට හදා ගන්න පුළුවන් මේ vstack කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා.